ඕන දැන් කුස්සිය උයන්න දූ තමයි බාරගෙන තියන්නේ. හරි කැමතියි දැන් උයන්නේ. මොනවාද අපි හදන්න කියන්නේ බලන්න. මාළු. potato salad. ස්කින් එකට. And ගම්මෙලෙස්. දාන්න. මොකද? දැන් ඔක සීසන් කරලා ඉවරනේ. දෙහි චුට්ටකුත් දාන්න. කැල කපන්න පොඩ්ඩක්. aku lupa deh. Nek, ani peter kapan? Ani peter. Nek, rau peter. Dan peter kapan? Podi kel. Ha. Atau tidak mereka. Dikira dehi beli kilo. Apa tuh kocar hayal? Biasa hadane salmon malu. අපි ලංකාවේ ගොඩක් රට සැමන් කියලා කීවට ඒවට උනා වලින් හදන ටිකු මාළුනේ. මේ තමයි ඇත්තම සැමන් මාළුවාගෙන් හදන සැමන් කුට්ටි. මේ මාළුව තමයි මම දන්න විදිහට වැඩිම ඔමේගා 3 අඩංගු වෙන මාළු වර්ගය. ඔයාලට මම පෙන්නන්නම්. මේ තමයි ඔමේගා 3 කියන තෙල් එක අඩංගු වෙන්නේ ගොඩක්ම. එතකොට මේක බදිනකොට ගොඩක් තෙල් ඕන වෙන්නේ නැහැ. හැබැයි බදලා ඉවර වෙනකොට ගොඩාක් තෙල් මතුවෙනවා. ඒ තමයි ඔමේගා 3 කියන තෙල් එක කියලා තමයි අපිට හිතන්න පුළුවන් වෙන්නේ. ගොඩාක් තෙල් එනවා. ඒවා මාළු තෙල් නැත්නම් ෆිෂ් ඔයිල් කියලා අපි කියන්නේ. ඒක අපි බදිනකොට බලමු. අපි මාළු ටික සීසන් වෙන චොට්ටක් කරලා තියලා තියමු. අද අක්කලා නංගිලා දෙන්න මේක තෙලා උයනවා. දැන් හරිම කැමතියි යාලා කුස්සියට ඇවිත් උයන්න. මට වැඩ අඩු වෙගෙන එන්නේ. මොනවද දැන් හදන්නේ? potato salad. Potato salad. ඔයා? අර සුද්ධ කරනවනම් අර සුද්ධ කරනකොට ඊට පස්සේ මේ වෙන ඉස්සර සුද්ධ කරන්න. He didn't video that. See? I want to take a picture with you. Okay, let's get a picture with her. Okay, get a picture with her. Hadi. Olive oil ටිකක් දාන්න. සැමන් මාළු වල තෙල් හුඟක් එන නිසා තෙල් ගොඩක් දාන්න ඕනේ නැහැ. තෙල් චුට්ටක් දැම්ම නම් ඇති. හරිද? දැන් තෙල් ටික රත් වෙගෙන එනවා. ඉස්සෙල්ලාම මේ පැත්ත දාන්න. සැමන් කෑල්ලේ ස්කින් එක පස්සේ දාමු. ඉස්සෙල්ලා අනිත් පැත්ත යට පැත්ත. අන්න එහෙම දාන්න. ස්කින් එක කැමති නම් ඉස්සෙල්ලාම දාන්න පුළුවන්. එවනත් මම අර පැත්ත අනිත් ටිකක් දාන්න. දෙන්න ඕන මොකද මේ බලන්න මේ මාළු කෑල්ල ගොඩක් තික්නේ ඝනකම වැඩි. එතකොට මෙතෙන් වෙන කම්බි දෙන්න ඕනේ. මේ පැත්ත දාලා මේ මැදක් ඉදවගෙන මේ පැත්ත දාලා මැදක් වෙනකන් ඉදවමු. ඊට පස්සේ අනිත් පැත්ත හරවලා ඉතුරු ටික අපි හොයා ගන්න ඕනේ. මාළු සාමාන්‍යයෙන් මම අමුවෙන් තමයි ආහාර ටික සුකර ගන්න සුෂි වලට එක. සුෂි කනකොට මේක අමුවෙන් තමයි කන්නේ. ඒත් මම මේ විදිහට කට් කරලා ගන්නවා දැන්.
සැමන් ටික උයාගෙන තියෙන්නේ. ඒක ඔෆ් කරා. දැන් පුතේ සැමන් කෑල්ල ටික මේකට දාන්න. මාළු ටික මේකට දාන්න. භාජනෙට දාන්න. දැන් ලිපෙන් අයින් කරන්න.